සුබ දවසක් කියලා පිළිගන්නවා ඔබගේ යාළුවෝ හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රුෂාන් කන් YouTube channel එකට. අද මම ඔයාලට කියන්න තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පෙන්නන වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් touch කරලා එයාපතින් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ටෙම්ප්ලේට් ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එක මුලින්ම ඕපන් කරගන්න. හරි මම එනම් මගේ නෝට් පෑඩ් එකේ කොපි කරගත්ත ලින්ක් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. හරි මේ ලින්ක් එක ඕපන් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ටෙම්ප්ලේට් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝ සහ වීඩියෝ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එකට ඕන කරන ෆොටෝ 6ක් විතර සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ 6ක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ ටික මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න X කීන එක ටච් කරගන්නවා. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන ස්පොට් කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් ස්පොට් without watermark කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට සේව් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් වෙන්නේ. හරි ඊට පස්සේ මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට සේව් වුණාන් පස්සේ ඔටෝම ඔයාගේ TikTok ඇප්ලිකේෂන් එකට තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ TikTok ඇප්ලිකේෂන් එකේ මේ වීඩියෝ එක මේ විදිහට ප්ලේ වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ ඔරිජිනල් මියුසික් එක. ඉතින් මේ ඔරිජිනල් මියුසික් එක තියද්දිම ඔයාලට පුළුවන් ඔයාගේ TikTok ඇප්ලිකේෂන් එකට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න. ඉතින් මගේ TikTok ඇප්ලිකේෂන් එකට මේක අප්ලෝඩ් කරගන්න ඔයාලට පුළුවන් ඔයාගේ TikTok ඇප්ලිකේෂන් එකට මේක අප්ලෝඩ් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ next කීන එක ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා කැමති ටයිටල් එක මේ විදිහට ටයිප් කරගෙන මේ පෝස් කීන එක ටච් කරලා මේ වීඩියෝ එක ඔයාගේ TikTok ඇප්ලිකේෂන් එකට අප්ලෝඩ් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයාපතින් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් අමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.